fingerstyle guitar පාඩමේ මම අද ඔයාලට chord work එකක් අරන් ආවා මේ lesson එකේ. අපි කලින් පාර lesson වලින් කතා කරා major minor chords ගැන සහ අපේ දකුණු අතට කරන exercise වම් අතට කරන exercise. දැන් අද මේ පුරුදු වෙච්ච හැම දෙයක්ම පාවිච්චි කරලා අද chord work එකක් play කරන්න මම කියලා දෙන්න හදන්නේ. අද chord work එකේදී ඔයාලා දකුණු අතින් play කරන්න ඕනේ විදිහ තමයි P I M යට මේ ස්ට්‍රින් එක මේ විදිහට මම කලින් ලෙසන් වලින් මෙහෙම කතා කරලා තියෙනවා P I M A I හැම කෝඩ් එකම මේකයි ප්ලේ කරන්න තියෙන්නේ එක කෝඩ් එකක් ඉස්සෙල්ලාම අල්ලගන්න මෙතනින් A major chord එක. A major එකක් අල්ලගෙන මෙතනින් bass string එකට low A එකක් දෙන්න. I M A M I P I M A M I ඔච්චරයි. ඊළඟට F sharp minor එකක් අල්ලන්න. P වලින් low F sharp note එක තියෙනවා. එතකොට උඩ මේ string එකේ අර pattern එකම play කරන්න. මේ උඩ P එක විතරයි වෙනස් කරන්නේ. මුලින් දැන් આવොත් A F sharp minor දැන් D major එකක් අල්ලන්න. මෙන්න මෙතනින් bass note එකට low note එක වෙනුවට F sharp note එක තියෙනවා මෙතන හතරවෙනි ඇඟිල්ලෙන් අල්ලලා ඒක දෙන්න. මේ අනිත් ඇඟිලි තුන ඒ විදිහමයි P විතරයි වෙනස් කරන්නේ. මුලින් આવොත් A F sharp minor D major E major එකක් මෙතනින් දෙන්න P වලින් මෙතන open string එකේ low E එකක් තියෙනවා ඒක දෙන්න thumb එකට ගොඩක් හොඳයි මේ chord pattern එක මොකද මෙන්න මේ උඩ low note වල change එක මේ වලට සමාන්තරව මේ විදිහට මේ P කියලා අපි හඳුනාගත්ත ඇඟිල්ල වැඩ කරනවා මුලින් ඉඳන් හිමීට play කරන්නම් බලන්න මොකක්ද උනේ කියලා A major F sharp minor D major E major මේ සින්දුවක් ප්ලේ කරේ ඈතරන් නිවන් තුලින් කියන සින්දුව මේ කෝඩ් වර්ක් එක විතරයි යන්නේ නවතින්නේ මේක මේ විදිහටම A major F sharp minor D major E major A major F sharp minor D major E major මේ විදිහට යන්නේ සින්දුව ඉවරනකම්ම පාට් එක එහෙම දැම්ම ගහන්න try කරන්න ඕනේ ඉස්සරහට මම කියලා දෙනවා සින්දුවක පාට් එකක් කොහමද හදාගන්නේ කියලා හරියට දැනට මේ කෝඩ් වර්ක් එක පුරුදු වෙන්න සින්දුවක් දුන්නේ නැත්නම් හැමදාම නිකන් කෝඩ් ටික විතරක් ගහ ගහ ඉන්නව නිකන් බෝරින් වෙන ගතියක් එනවනේ හන්දා මේ සින්දුවෙන් ඒක නැති වෙලා යනවා මම එකපාරක් පොඩ්ඩක් ගහන්නවා සින්දුව සුට්ටක් මේ මං ගහන්නේ මේ අයිඩියා එකක් දෙන්න මේ මම මේ පාවිච්චි කරන්නේ මේ කෝඩ්ස් ටික කියලා ඔයාලට පෙන්නන්න ඔයාලා ප්‍රැක්ටිස් කරනකොට මම දැන් කියලා දීපු විදිහට මේ විදිහට බලන්න මම දැන් මේ වෙන කැලි ටිකක් දාලා ගහන්නේ
අයිඩියා එකක් ගන්න මම සින්දු චූටි කැල්ලක් ගහලා පෙන්නුවේ අර කෝඩ් හතර විතර චේන්ජ් වෙන්නේ ඉස්සෙල්ලා ෆින්ගර් පැටර්න් එක පොඩ්ඩක් බලලා එමෙට ඒ කෝඩ් එක ප්‍රැක්ටිස් කරන්න. තව ලෙසන් එකක් අරන් ඉක්මනට එන්න. ජය වේවා.